ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම බබාලට අලුතින් කෑම හදලා එකතු කරපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම බබාලට බර වැඩි වෙන ආහාර වර්ග, අතින් අල්ලන් කන්න දෙන්න පුළුවන් ආහාර වර්ග, විවිධ ආහාර වලින් හදලා දෙන්න පුළුවන් ආහාර වර්ග playlist යටතේ වර්ග කරලා තියෙනවා. ඔයාලට පහසු වෙන්න. ආයුබෝවන් මගේ බබාලා දෙන්නගේ උදෑසන දිවා රාත්‍රී ආහාර වේල සහ උදෑසන අමතර වේල සහ හවස අමතර වේල සඳහා මම බබාලට ලබා දීපු ආහාර සහ බබාලගේ වැඩත් එක්ක ඒ ආහාර සාදාගත් ආකාරය පිළිබඳ දැක්වෙන වීඩියෝ මාලාවේ 6 වෙනි වීඩියෝව තමයි මම අද ඔයාලට අරගෙන ආවේ. මගේ දෝනිට අවුරුදු 2යි මාස 11යි, පුතුට අවුරුද්දයි මාස 2යි. උදෑසන ආහාර වේල මම අද බබාලට උදෑසන ආහාරයට දුන්නේ රුලන් තෝසේ. මේ විදිහට ඕන කරන දේවල් බ්ලෙන්ඩර් එකට දාලා මම තෝසේ හදාගත්තා. මේ තෝසේ හදන හැටි වීඩියෝ එකක් මම කලින් කරලා තියෙනවා. ඔයාලට ඒක බලන්න පුළුවන්. තෝසේ ටික හදාගන්න අතරතුර මම වටු බිත්තර තැම්බෙන්න තිබ්බා. ඒත් එක්කම මම කලින් දවසේ හදාගෙන තිබ්බ අල සහ හබල පිටි ෆින්ගර්ස් මං ඒන් ටිකකුත් බැදගත්තා. ඉතින් උදේට මම කන්න දුන්නේ රුලන් තෝසේ, බිත්තර සහ හබල පිටි ෆින්ගර්ස්. මේ තියෙන්නේ දෝනිගේ ප්ලේට් එක. මේ තියෙන්නේ පුතුගේ ප්ලේට් එක. ඉතින් බබාලා දෙන්නම අතින් තමා කන්නේ, පුතුත් අතින් තමා කන්නේ. ඉතින් බබාලා දෙන්නම මේ වගේ සුළු ප්‍රමාණයක් තමා ඉතුරු කරලා තිබ්බේ. අනිත් ටික සේරම කෑවා. උදෑසන අමතර ආහාර වේල මම අද ලබා දුන්නේ කොමඩු සහ මිදි. පුතුට අතින් අරන් කන ලේසි වෙන මේ විදිහට කොමඩු දික් අතට කපලා මිදි දෙකට කපලා දුන්නා. දෝනිට දුන්නේ මේ විදිහට. පළතුරු නම් ඉතින් දෙන්නම පොඩ්ඩක්වත් ඉතුරු නැති වෙන්න කනවා. මොකද දෙන්නම පළතුරු කන්න ගොඩක් ආසයි. දිවා ආහාර වේල අද මම ගෙදර හැදුවේ නිකන් සුදු බත් සහ එළවලු සහ මස් අපිට. ඉතින් බබාලට පුංචි විශේෂයක් කරන්න ඕන හින්දා මම එළවලු බත් ටිකක් හැදුවා. මේ විදිහට පෑන් එකක් ලිපේ තියලා මම ඒකට සුදු ලූණු, බේ ලීව්ස්, සයිස්ටා ඇනිස් චුට්ටක් දාලා තෙම්පරාදු කරගත්තා. එතකොට හොඳ සුවඳක් වගේම රසක් එනවා. ඊට පස්සේ මම යාලට මේකට දැන් එකතු කරගත්තේ බෝංචි, කැරට්, ග්‍රීන් පීස් සහ බඩිනිගු. මේ වගේ එකතු කරලා බත් ටිකත් එකතු කරලා මම ටිකක් තෙම්පරාදු කරගත්තා. ඊට පස්සේ මම බබාලා දෙන්නට කුකුල් මස් කෑලි දෙකක් බැද්දා. මොකද එයාලා මස් උයලා කන්න කැමති නැහැ. ගෙදර අද මම පරිප්පු උයලා තිබ්බා. ඒ වගේම සලාදු කොළ සහ ගකින් දාලා සලාදයක් හදලා තිබ්බා. බබාලා දෙන්නටත් ඒවත් එක්කම තමයි මම කන්න දුන්නේ. දෝනි අතින් කනවා. පුතුට එයා කන ගමන් මමත් බත් කැව්වා. ඉතින් බබාලා දෙන්නම මේ විදිහට සුළු ප්‍රමාණවල් ඉතුරු කරා. හවස අමතර ආහාර වේල මම අද බබාලට දුන්නේ යෝගට්. මම ගොඩක් දාට බබාලට යෝගට් තමයි හවස අමතර වේලට ලබා දෙන්නේ. විශේෂයෙන් දෙයක් හැදුවොත් ඒ දේවල් දෙනවා. අද ඉතින් ප්ලේන් යෝගට් තමයි මම බබාලට දුන්නේ. රාත්‍රී ආහාර වේල මම අද බබාලට දුන්නේ ඕට් සූප්. මේක හදන වීඩියෝ එකකුත් මම කලින් කරලා තියෙනවා. ඒකේ ලින්ක් එකත් මම දාන්නම්. මේ විදියට එළවලු හිම තෙම්පරාදු කරගත්තට පස්සේ මම ඕට්ස් දාලා සුප් එක හදාගත්තා. සුප් එක ටිකක් නිවුනට පස්සේ මම සුප් එක බ්ලෙන්ඩ් කරගත්තා. මොකද එතකොට බබාලා දෙන්නට බොන්න ලේසියි. ඊට පස්සේ බබාලාගේ කප් වලට මේ විදියට දාලා එයාලට බොන්න දුන්නා. ඒකත් සම්පූර්ණයෙන්ම මගේ බබාලා බිව්වා. චුටි ප්‍රමාණයක් තමයි ඉතුරු කරේ. ඉතින් මේ තියෙන්නේ මගේ බබාලා දෙන්න අද දවසේ ගත්ත ආහාර වේල් සහ
බබාලගේ වැඩ ගෙදර වැඩත් එක්ක මම මේ දේවල් කරගත්ත ආකාරය. ඉතින් අම්මලාටත් අදහසක් ගන්න තමයි මම මේ වීඩියෝ එක එකතු කරේ. ඉතින් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ඔයාලගේ වටිනා අදහස් කමෙන්ට් එකකින් දක්වන්න. ආයෙ අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.